ඉතින් මේ වෙද්දි ඔයාලා හැමෝම Telegram කියන app එක ගැන දන්නවා. ඉතින් මොකද ලංකාවේ තරුණ කට්ටිය ගොඩක් මේ වෙනකොට මේ WhatsApp, Telegram වගේ platforms, messaging apps, social media apps use කරනවා. ඉතින් මම කියන්නේ Telegram භාවිතා කරලා Telegram වලින් කොහොමද ඔයා extra income එකක් ලබා ගන්න කියන දේ ගැන. ඉතින් මේක මේ විදිහට ඔයාලා දන්නවා ඇති. Telegram වල මෙච්චර කල්, ඒ කියන්නේ මේ පහුගිය සතිය වගේ වෙනකම් monetization option එක තිබුණේ නැහැ. right? හැබැයි දැන් මේ වෙනකොට Telegram වලුත් monetization option එක දීලා තියෙනවා. ඒ කියන්නේ ඔයා Telegram group එක admin කෙනෙක් නම් Telegram channel එකක් තියෙනවා නම් ඔයාට Telegram channel එක හරහා ඔයාට earn කරන්න පුළුවන්. සැලකිය යුතු extra income එකක් ගන්න පුළුවන්. ඉතින් මේකෙදි ඔයාලට දැන් ප්‍රශ්න ගොඩක් එනවා ඇති. මොන ක්‍රයිටීරියාස් තියෙන. අපි දන්නවා YouTube වල නම් subscribers ලා ගානක් තියෙනවා, watch hours ගානක් තියෙනවා. එතකොට ඒ වගේ Telegram app එකේ තියෙන ක්‍රයිටීරියා එක මොකද්ද? ඇත්තටම Telegram app එකේ වාට subscribers කියන්නේ channel එකේ ඉන්න members ලා. එහෙම නැත්නම් followers ලා 1000ක් අඩු වශයෙන් ඉන්න ඕනේ. ඒ වගේම මේක ලංකාවටත් eligible. කිසිම ප්‍රශ්නයක් නැහැ. ශ්‍රී ලංකාවට 100% eligible. practical වාට මේකෙන් earn කරන්න පුළුවන්. හැබැයි මේකේ මම තාම අධ්‍යයනය කරනවා සමහර පැති තියෙනවා කොහොමද අපි මේකේ payments ගන්න කියන ප්‍රශ්නේ මේකේ තියෙනවා. මේකෙදි ඇත්තටම මේ payments එකතු වෙන්නේ TON කියන currency එකකින්. ඒ කියන්නේ ඔයා දන්නවා දැන් cryptocurrency වල එක එක currencies තියෙනවා, bitcoin කියයි ඒ වගේ එක එක තියෙනවා. අන්න ඒ වගේ මේකෙත් Telegram use කරන්නේ මේ TON කියන coin එක, virtual coin එක. ඉතින් මේක කොහොමද payout ගන්න කියන එක තාම හරියටම කියලා නැහැ. කොහොම නමුත් අපිට සමහරට Payoneer වගේ platform එකක් use කරලා මේකේ තියෙන අපි earn කරන සල්ලි අපිට පුළුවන් වෙයි අපිට withdraw කරගන්න. හැබැයි ඊට කලින් ඔයා දැනගන්න ඔයා හොඳ channel එකක් build කරගන්න. ඉතින් මේක මේ දවස්වල ඔයාට හොඳ chance එකක්. දැන් ඉඳලම ඔයා හොඳ Telegram channel එකක් improve කරන් ගියොත්, build කරන් ගියොත් මේක ලොකු ඔයාට advantage එකක් වෙයි. දැනටම ලංකාවේ ඉන්න ගොඩක් කට්ටිය Telegram group එකක් මිල්ලා members ලක්ෂ ගණන් ඉන්නේ. ඉතින් එයාලට මේක හොඳ අවස්ථාවක්. Telegram එකේ ad display කරලා අපි manually මුත් කරන්න දෙයක් නැහැ. WhatsApp subscribers 1000ක් ඉන්නවා නම් ඒක automatically enable වෙනවා. ඒක තමන්ගේ channel එකේ statistics තියෙන tab එකට ගියාම පෙන්නනවා. එහා කොනින්ම මම screenshot එකක් මේ screen එකේ දාන්න monetization කියන option එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට Telegram app එක භාවිතා කරලා earn කරන්න පුළුවන්. ඉතින් මේක පොඩි introduction video එකක්. හරියටම තාම මමත් දන්නේ නැහැ කොහොමද මේක pay out වෙන්නේ සහ කොහොමද මෙයාලගේ revenue model එක. අපි දන්න YouTube වල ගෙවෙන model එකක් තියෙනවා. views 1000කට මෙච්චරයි roughly. අන්න ඒ වගේ Telegram එකෙත් කොහොමද කියලා තාම කවුරුත් දන්නේ නැහැ. කොහෙවත් අපිට බලා ගන්න බෑ. මම මේක websites කිහිපයකින් බැලුවා කොහොමද මේ Telegram වල revenue model එක කියලා. හැබැයි තාමට idea ගන්න බැරුණා. හැබැයි මම මේ වීඩියෝ කරන්නේ මේ වගේ දෙයක් තියෙනවා. ඒ නිසා දැන් ඉඳලම Telegram channel එකක් හොඳට build up කරගන්න. එහෙම හදලා ඉන්න කෙනෙක් නම් ඔයාට දැම්ම පුළුවන් subscribers ලා 1000ට වැඩි නම් මේ option එක වාගේ Telegram app එකේ බලන්න. හැබැයි මම PC එකෙන් බලුවා මට පෙන්නුවේ නැහැ. phone එකෙන් ගියාම තමයි මට මේ option එක පෙන්නුවේ. ඉතින් එහෙනම් මේ ගැන මීටරලා දන්න කෙනෙක් ඉන්නවා වෙනස් දෙයක් පල්ලෙන් comment කරන්න. අපි කට්ටිය එකතු වෙලා මේ දේ share කරගමු discussion එකක් විදියට පල්ලෙන් comment section එකේ. එහෙනම් තාම මගේ YouTube channel subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මතක් කරලා මේ වීඩියෝ මෙතන නතර වල හැමෝටම සුබ දවස්.